seehummansala දෛනික විද්වත් සල්ලාපයට අද පැමිණ සිටින ඔබ හැම දිනා ඊටාම ගෞරවයෙන් පිළිගන්නවා. ඒ වගේම අද බුදදා සල්ලාපේ නැත්තම් බදාදා දවසේ අපේ seehummansaලේ ඒ වගේම අප අඛණ්ඩව වැඩසටහන් 296ක ප්‍රමාණයක් ගෙවා ඇවිත් තිබෙනවා. ඒ හින්දා අද 297 වන වැඩසටහන තමයි මේ අප ඉදිරිපත් කරන්නට බලාපොරොත්තු වෙන්නේ. එහිදී අපගේ සම්පත්දායකයන්න් හැටියට සම්බන්ධ වන්නේ ආචාර්ය පද්මකාන්ත වඳුරාගල මෙතුමා. මෙතුමන් මීට පෙරත් අපට එක්තරා විස්මය දනවනතුරු සුළු විෂයයක් පිළිබඳව සාකච්ඡා කරනු ලැබුවා. ඇතරම අපි කුඩා කල පැලෑටි ගැන නැත්නම් උද්භිද විද්‍යාව ගැන අප දන්නා අල්ප දැනුම ඇතුලේ පවා අපට ස්නායුමය ක්‍රියාකාරීත්වයක් පිළිබඳව අප දැන සිටියේ නැහැ. අප දැන සිටියේ සතුන්ගේ තියෙන ස්නායු ක්‍රියාකාරීත්වය පිළිබඳව පමණයි. නමුත් එතුමන් එහිදී ඉදිරිපත් කරන ලැබූ අදහස් අපේ සමාජයට සුවිශේෂ අමුත්තක් ගෙන ආපු අපූර්වත්වයක් ගෙන ආපු කාරණා සම්භාරයක් බව අපට වැටහුණා. ඒ වගේම අද එතුමන් අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව ගත්තහමත් Azola නම් වූ විශේෂ ශාකය පිළිබඳව එතුමන් අද සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. එය මෑත භාගයේදී යම් ප්‍රමාණයකට අපේ සමාජය තුළ සාකච්ඡාවට ලක් වුවත් ඒ පිළිබඳව ශාස්ත්‍රීය අධ්‍යයනයක් හැටියට යමක් සමාජයට ඉදිරිපත් නොවීම නිසා විවිධ දුර්මතයන්ට මේ පැලෑටිය සහ එය භාවිත කරන පිරිස් වලට මුහුණ දෙන්න සිද්ධ වී තිබෙනවා. ඒ නිසා අද මේ පැලෑටිය නැත්තම් මේ විෂය පිළිබඳව ප්‍රාමාණික උගතෙක් හැටියට අපේ වඳුරාගල මැතිතුමන්ගේ සහභාගීත්වයේ සම්පත්දායකත්වයේ ලැබීම අපට සුවිශේෂ වෙනවා. ඒ නිසා මා ඊටාම ගෞරවයෙන් එතුමන්ට ආරාධනා කරනවා අද අප සාකච්ඡා කරන Azola ශාකයේ විස්මිත ගුණාංගයන් පිළිබඳවත් අපට අපේ සමාජයේ යම් තැනකට ඔසවා තැබීම කෙරෙහි ඉන් ලබාගත හැකි ප්‍රයෝජනය පිළිබඳවත් අපේ ආර්ථික සහ කෘෂි කාර්මික නැත්නම් ගොවිතැන් පාර්ශවයෙන් ගත්තාම තියෙන උපයෝගිතාව පිළිබඳවත් එතුමන්ගේ අධ්‍යයනය අපට පැහැදිලි කරන්න දෙන්නට මේ අවස්ථාවේදී තාම ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. බොහොම ස්තුතියි ප්‍රියන්ත දයාරත්න මහත්මයා. ඒ වගේම අසා සිටින සැමෝම ඉතා සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම මෙතන ඉතා දුෂ්කර තත්ත්වයක් ඇතුළේ අපි මේක කරන්නේ. දැන් මේ වෙලාව අපේ නිවසේ විදුලි ආලෝකය මේකේ පැත්තේ විසන්දි කරලා නමුත් අපි ඒක කරගෙන යනවා. ඉතින් මම වෙනද විදියටම පිටරට ඉඳන් ගොඩක් දෙනෙක් මේක අහගෙන ඉන්න හින්දා අර ගිය සැරේ මම ශාක ස්නායුක ජීව විද්‍යාව නැත්නම් ප්ලාන්ට් නියුරෝබයොලොජි කරපු විදිහටම භාෂා දෙකෙන්ම කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ අනුව තමයි මම දේශනය කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම හිතුවා ඔබතුමාලා දෙකොල්ලටම භාෂා දෙකෙන්ම මේක ප්‍රයෝජනවත් වෙයි කියලා. I would like to mention, since there are people who are abroad listening to this program, I would like to conduct this program in both languages, Sinhala and English language. So I welcome you all for this program today in the evening. First of all, Islam අපට කියන්න තියෙන්නේ 1986 ඉඳලා 1990 වෙනකන් පෙරදින විශ්වවිද්‍යාලයේ විද්‍යාපීඨයේ උද්භිද විද්‍යා දෙපාර්තමේන්තුවේ තමයි මේ පර්යේෂණ කටයුතු සිද්ධ වුණේ. These experiments were carried out at the University of Peradeniya, Faculty of Science, Department of Botany, by myself. That was in 1986, from 1986 to 1990, for 4 years. අවුරුදු 4ක් තිස්සේ 86 ඉඳලා 1986 ඉඳලා 90 වෙනකම් මේ පිළිබඳ පර්යේෂණ සිද්ධ කරා. මෙතනදී ඉතා වැදගත් දෙයක් සිද්ධ වුණා. ඒ තමයි සාමාන්‍යයෙන් අපි දන්නවා ඕනෑම ශාකයක අපි දන්නවා ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙනවා. We know that in all plants, in green plants, photosynthesis is carried out. We know that photosynthesis is carried out in all green plants. So there was a very particular, very remarkable incident here.
because the technique which was used for determination of photosynthesis was called photoacoustics. Photoacoustics. දැන් මෙතනදී සිදුවිච්ච වැදගත් දේ තමයි අපි දකිනවා ප්‍රභා සංශ්ලේෂණයේ වේගය හොයාගෙන සඳහා නොයෙකුත් ක්‍රම භාවිතා වෙනවා. එහිදී ප්‍රභා සංශ්ලේෂණය කියලා කියන්නේ ශාක විසින් ආහාර නිපදවීම තමයි ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ. ප්‍රභා කියලා කියන්නේ ආලෝකය, සංශ්ලේෂණය කියන්නේ නිපදවීම. ආලෝකය උපයෝගී කරගෙන හරිත ශාක ආහාර සංශ්ලේෂණය තමයි ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ. මෙහිදී ප්‍රභා සංශ්ලේෂණ වේගය නිර්ණය කිරීම සඳහා අලුත් ක්‍රමයක් භාවිතා කරා. ඒකට අපි කියනවා ෆෝටෝ ඇකියුස්ටික් නැත්නම් ප්‍රභා ධ්වනි ක්‍රමය කියලා. ප්‍රභා ධ්වනි ක්‍රමය, that's called photoacoustic. The synthetic rate of photosynthesis was determined by a new technique called photoacoustics. Photo means light, acoustics means sound. So what we did was, we took this plant Azola and it was given light beams, and then sound waves were created by the plant. Sound waves were created by the plant. Those were amplified and recorded. මෙහිදී ප්‍රභා ධ්වනි උපකරණය කියන එක භාවිතා කරා. ප්‍රභා ධ්වනි උපකරණය කියන එක භාවිතා කරලා ශාකවලට අපි ආලෝක ධාරා ලබා දුන්නා. මෙහිදී භාවිතා කරේ Azola කියන ශාකය. Azola කියන ශාකයට ආලෝක ධාරා ලබා දුන්නා. ආලෝක ධාරා ලබා දීලා එයින් පිට වෙන ධ්වනි තරංග විශාල කරලා, ඒ කියන්නේ ඇම්ප්ලිෆයි කරලා විශාල කරලා ඊට පස්සේ ඒක අපි වාර්තා කරා. ඒ ක්‍රමය තමයි ඉස්සල්ලාම ලංකාවේ ඒකට කියනවා ප්‍රභා ධ්වනි උපකරණය කියලා. ඒක පළවෙනි වතාවට ලංකාවේ මට හැකියාව තිබුණා උද්භිද විද්‍යා දෙපාර්තමේන්තුවේදී භාවිතා කරන්න. First time in Sri Lanka, these photoacoustic instruments were operated at the Botany Department, Faculty of Science, University of Peradeniya, by myself to determine the rate of photosynthesis rate of Azola, where we are going to talk today, the plant Azola. එතකොට දැන් අපි මෙතනදී පර්යේෂණයට භාවිතා කරේ, දැන් අපි දකිනවා මම ඒක විස්තර කරන්නම්. දැන් ප්‍රභා සංශ්ලේෂණ වේගයේ තීරණය කිරීම සඳහා ප්‍රභා ධ්වනි උපකරණය භාවිතා කරා. ඒ වගේම මෙතනදී මම මේ පදේ භාවිතා කරනවා, නමුත් නැවතත් ඒක විස්තර කරනවා. නයිට්‍රජන් තිර කිරීම නැත්නම් නයිට්‍රජන් අල්ලා ගැනීම සඳහා භාවිතා කරේ ඇසිටිලීන් ඔක්සිහරණ ක්‍රියාවලිය කියන එක තමයි භාවිතා කරේ. ඒ කියන්නේ Azola ශාකයට අපි ඇසිටිලීන් කියන වායුව ලබා දීලා ඒකෙන් හොයනවා කොච්චර වේගයකින් වායුගෝලීය නයිට්‍රජන් තිර කරනවද කියලා. ඒ විදිහට තමයි ඇසිටිලීන් රිඩක්ෂන් කියන එකට ඇසිටිලීන් ඔක්සිහරණය කියන එමගින් තමයි nitrogen තිර කිරීමේ වේගය නිර්ණය කරේ. The nitrogen fixation rate of Azola was determined by a technique called acetylene reduction. That is, you take the Azola plant and put it in a chamber, small chamber, and then you give that sample acetylene, C2H2, that is C2 acetylene gas, and then the nitrogen fixation rate was determined by this technique, which is called acetylene reduction technique. Acetylene reduction technique. So if I go to my slides, my slides are we are going to discuss Azola as an organic fertilizer for rice cultivation in Sri Lanka. Azola ශාකය කාබනික පොහොරක් ලෙස ශ්‍රී ලංකාවේ වී වගාව සඳහා යොදා ගන්නේ කොහොමද කියන එකයි සාකච්ඡා කරන මාතෘකාව අද. එතකොට මෙතනදී මම ඉස්සෙල්ලා සඳහන් කර විදිහට Azola ශාකයේ ප්‍රභා සංශ්ලේෂණ වේගය, ආහාර නිපදවන වේගය, ෆෝටෝ ඇකියුස්ටික් නැත්නම් ප්‍රභා ධ්වනි උපකරණය මගින් නිර්ණය කරගත්තා. නයිට්‍රජන් තිර කිරීමේ වේගය, නයිට්‍රජන් තිර කිරීමේ ශීඝ්‍රතාවය වේගය, ඇසිටිලීන් රිඩක්ෂන්, ඇසිටිලීන් ඔක්සිකරණ ක්‍රියාවලිය මගින් තීරණය කරගත්තා. එතකොට අපි දකිනවා දැන් මෙතනදී පෙන්ලා තියෙන්නේ අපේ වායු ගෝලය නැත්නම් අපි ඉන්න අවට වාතයේ සංයුතිය මෙතනදී පෙන්ලා තියෙනවා. This is the composition of air surrounding our environment.
So we can see the composition of air. මෙතනදී අපි වායුවේ සංයුතිය ගන්නකොට අපි දිනේදා භාවිතා කරන මේ අපිට පිට තියෙන වාතය ගන්නකොට ඒකේ 178ක් තියෙනවා nitrogen. If you can 178ක් තියෙනවා nitrogen, 121ක් පමණ තියෙනවා oxygen, argon තියෙනවා 101ක් පමණ, වෙනකුත් gases වායු තියෙනවා 0.17ක් පමණ, carbon dioxide තියෙනවා 0.03ක් පමණ. So this is the composition of air. If you just consider the composition of air surrounding our environment, approximately nitrogen we have 78%, oxygen nearly 21%, argon nearly 1%, other gases 0.17%, and carbon dioxide 0.03%. So this is the normal composition of the air. So the problem is, if you take the human body, or any other animal, the nitrogen content in our human bodies are very high. That is due to, now we know that if you take the human body, we know that it is composed of proteins. Then අපි ගන්නකොට අපේ සාමාන්‍ය ශරීරය, අපේ තියෙන මනුස්ස ශරීරය ගත්තා හරි, එහෙම නැත්නම් වෙන සතෙකුගේ ශරීරයක් ගත්තා හරි, මේකේ තියෙනවා විශාල ප්‍රමාණයක් ප්‍රෝටීන වලින් හැදිලා තියෙනවා. ශරීරයේ විශාල ප්‍රමාණයක් ප්‍රෝටීන තියෙනවා. Now this proteins are composed of amino acids. They are composed of amino acids, and the amino acids have lot of nitrogen. So in short, if we say nitrogen is an essential component for the human body and as well as the body of the other animals. ඒතර මෙතනදී අපි ගන්නකොට අපි දකිනවා අපේ සිරුර හැදිලා තියෙනවා ප්‍රෝටීන වලින්, සතුන්ගේ සිරුර හැදිලා තියෙනවා ප්‍රෝටීන වලින්, ප්‍රෝටීන වල නයිට්‍රජන් ගොඩක් තියෙනවා, ප්‍රෝටීන වල ප්‍රබල ලොකු සංඝටකයක් තමයි නයිට්‍රජන්. මේ නයිට්‍රජන් තිබීම ප්‍රෝටීන වල හැදිලා තියෙන නිසා අපිට ඉතා අත්‍යවශ්‍ය සංඝටකයක් තමයි මේ නයිට්‍රජන් කියලා කියන්නේ. එතකොට ඉතාම වැදගත් සංඝටකයක් මිනිස් සිරුරට, සතුන්ගේ සිරුරට, ඒ වගේම ජීවීන්ගේ සිරුර වලට ඉතාම වැදගත් අවශ්‍ය සංඝටකයක් තමයි නයිට්‍රජන් කියලා කියන්නේ. දැන් මෙතනදී ගැටලුව මේකයි, මෙච්චර නයිට්‍රජන් ප්‍රමාණයක් වායුගෝලයේ තිබුණාට 178ක් අපිට බෑ මේ වායුගෝලයේ තියෙන නයිට්‍රජන් අපි ආශ්වාස කරනවා, අපි හුස්ම ගන්නකොට ඇතුළට මේ නයිට්‍රජන් අල්ලා ගන්න බෑ අපිට. දැන් උදාහරණයක් අපි ගත්තොත් ඔක්සිජන් අපි ආශ්වාස කරනකොට ඇතුළට හුස්ම ගන්නකොට ඔක්සිජන් ඒ වායුවේ තියෙන ප්‍රමාණය ඇතුළට පෙනහළු වලට ගිහිල්ලා ඒ 121න් අපි ඔක්සිජන් කොටසක් අල්ල ගන්නවා. අපේ සිරුර පෙනහළු වල තියෙන ගර්තිකා නැත්නම් ඇලිවියෝලයි වලින් ඔක්සිජන් අල්ල ගන්නවා. එතකොට මේ නයිට්‍රජන් මෙපමණ තිබ්බට අපිට බෑ නයිට්‍රජන්, ඒකට කියනවා තිර කිරීම කියලා, නයිට්‍රජන් තිර කරන්න. Though there is high amount of nitrogen in the atmosphere and the requirement of nitrogen is very high in human bodies and also in animal bodies, we as well as animals are incapable of trapping the nitrogen which is in the atmosphere. When we inhale air, this amount of nitrogen enters the body, but we cannot capture that nitrogen. For example, if you take oxygen can be captured. When we inhale air, with that oxygen enters the body and it goes to the lungs, and in the lungs we have the alveoli, what are called the blood capillaries. It is being trapped by the hemoglobin of the bloodstream. This oxygen is captured. We can then oxygen ඇතුළට ගියන් පස්සේ ආශ්වාස කරාන් පස්සේ රුධිරවල ගර්තිකාවල තියෙන කේශනාලිකාවල තියෙන හිමොග්ලෝබින් මගින් රුධිරයේ තියෙන හිමොග්ලෝබින් මගින් මේ ඔක්සිජන් අල්ල ගන්නවා. ඒ කියන්නේ ඒකට කියන අපි අල්ලගත්තාන් පස්සේ අපි ඒවට කියනවා ඔක්සිහිමොග්ලෝබින් කියලා. So this oxygen can be trapped but not nitrogen. Nitrogen අල්ල ගන්න බෑ අපිට. නමුත් ඔක්සිජන් අපිට අල්ල ගන්න පුළුවන්. අපේ සිරුරට ඔක්සිජන් ලැබෙන අතර අපේ ඇඟේ හැදෙන කාබන් ඩයොක්සයිඩ් ඒත් එක්කම පිට වෙනවා අපි ප්‍රාශ්වාස කරද්දී. When we inhale oxygen, when we inhale air, we trap the oxygen and carbon dioxide escapes to the atmosphere. So this is a big serious problem.
this is a big serious problem. Though animals and humans needs nitrogen, there is no way of capturing this nitrogen, which is in air plenty, about 78%. මේ nitrogen මෙපමණ ප්‍රමාණයක් වායු ගෝලයේ තිබ්බට මොකද මේක අල්ල ගන්න බෑ. nitrogen අපි ආස්වාස කරලා අපට අල්ල ගන්න බෑ අපේ සංඝටකයක් වන ප්‍රෝටීන නිපදවීම සඳහා. එතකොට මෙතන විශාල ප්‍රශ්නයක් තියෙනවා. ලෝකයේ ඉන්න මිනිසුන් සහ humans-ලා මිනිසුන් and also other animals cannot trap this nitrogen. So that's a very it's a very serious problem. For instance, there are some microorganisms. Which are capable of fixing this nitrogen. For instance, there are some microorganisms like bacteria, fungi, then blue-green algae, they are called cyanophyta. They are capable of capturing this nitrogen which is in the atmosphere. For instance, the method අපි ගත්තොත් මේ nitrogen අපට අල්ල ගන්න බැරි වුණාට සමහර ශුද්‍ර ජීවීන් ඉන්නවා. විශේෂයෙන්ම බැක්ටීරියා ඉන්නවා, නීලහරිත ඇල්ගා ඉන්නවා. ඒගොල්ලන්ට කියනවා සයනොබැක්ටීරියා කියලා. ඒ වගේම සමහර fungi ඉන්නවා, දිලීර. ඒගොල්ලන්ට පුළුවන් මේ nitrogen අල්ල ගන්න. ඒතර ඒගොල්ලන්ට විතරයි මේ nitrogen අල්ල ගන්න පුළුවන්. එතකොට අපි බලමු මේකත් එක්ක තමයි සම්බන්ධ කරගෙන යන්නේ Azola කියන ශාකයේ සම්බන්ධව. So they are the people, they are the organisms which can trap nitrogen in the atmosphere. Some bacteria, example, root nodule bacteria of legumes, that is rhizobium, can capture nitrogen. Then blue-green algae, we are called cyanobacteria. They can capture nitrogen. Likewise, there are other microorganisms who can capture nitrogen. So there are very few organisms who can capture nitrogen from this atmosphere. So that because of that, this is very important. Cyanobacteria, rhizobium in legumes, and also other microorganisms which can trap nitrogen should be exploited to fulfill the requirement of the human population as well as the animal population to capture nitrogen. මේ නිසා nitrogen ලබා ගැනීමට මේ cyanobacteria කියන්නේ නීලහරිත ඇල්ගා, bacteria rhizobium, අපි දකිනවා මූල ගැටිති බැක්ටීරියා කියන්නේ රනිල ශාකවල මුල්වල වාසය කරනවා මූල ගැටිති බැක්ටීරියා rhizobium. ඒගොල්ලන්ට පුළුවන් nitrogen තිර කරන්න, nitrogen අල්ල ගන්න. ඒතකොට rhizobium, නීලහරිත ඇල්ගා, cyanophyta, ඒ වගේම සමහර දිලීරවට හැකියාව තියෙනවා මේ විදිය වායු ගෝලයේ තියෙන nitrogen අල්ල ගන්න. ඒ නිසා තමයි මේ ශුද්‍ර ජීවීන් ඉතා වැදගත් වෙනවා nitrogen තිර කිරීමට නැත්නම් nitrogen fixation කියලා කියන ඉංග්‍රීසියෙන්. It's important that these organisms should be exploited to fix nitrogen to fulfill our requirement. So if you consider this slide, you can see a plant. This is called Azola. This plant is called Azola. දැන් මේ පැලේ ගන්නකොට මේකට තමයි Azola කියලා කියන්නේ. මේක හරියටම salvinia වාගේ පැලයක්. This is something like salvinia which is found in reservoirs in Sri Lanka, and it's the same family as Salviniaceae. Salvinia පවුලටමයි මේ ශාකය අයිති වෙන්නේ. මේකේ නම Azola. මේක Salviniaceae family එකට කුලයට අයිති Salvinia වාගේම පැලයක්. විශේෂත්වය මේකයි මේ ශාකයේ මේ පේන පත්‍ර ඇතුලේ ශුද්‍ර ජීවියෙක් වාසය කරනවා ඇනබීනා කියලා. ඇනබීනා Azola ශාකයේ වාසය කරන නිසා යාට කියනවා අපි ඇනබීනා Azola කියලා. The most important thing is that this plant Azola, inside the leaves of Azola, there is a microorganism living which is a cyanobacteria, which is called Anabina. Anabina, because it lives in Azola, we call it Anabina azole. So my research, එතකොට මේගොල්ලන්ට කියන Anabina azole කියලා. එතකොට මගේ පර්යේෂණයට මුල් වුණේ Azola වර්ග දර්ශ පහක් මට දීලා තිබ්බා. Azola දර්ශ පහක් මට දීලා තිබ්බා. ඒ දර්ශ පහෙන්
ශ්‍රී ලංකාවට වඩාත් යෝග්‍ය දාර්ශය තේරීම තමයි මගේ පර්යේෂණයේ ප්‍රධාන අරමුණ උනේ. The main objective of my research was to screen and identify out of five varieties that was given to me Azola, which is suitable for Sri Lankan environment, which is suitable for Sri Lanka. So this is the blue-green algae. This is the blue-green algae. This is the blue-green algae which is found in Azola. So you can see these are the cells. මේක තමා කියන්නේ ඇනබීනා. මේ තමා නීලහරිත ඇල්ගාව නැත්නම් සයනොබැක්ටීරියා. මේක තමා ඉන්නේ ඇසොල්ලා. මේ පත්‍රය ඇතුලේ ඉස්සලම පෙනුව පත්‍රය ඇතුලේ මේ නීලහරිත ඇල්ගාව ඇනබීනා තමා ඉන්නේ. So you can see this anabina. These are blue-green algae or is a cyanophyceae inside the leaf of Azola. You get this blue-green algae or anabina. Then මේ ඇනබිනා ගන්නකොට මේ ඇනබිනා කියන කුඩා ශුද්‍ර ජීවියාගේ අපිට පේනවා මෙන්න මේ විදිහට සාමාන්‍ය විදිහට සෛල තියෙනවා. මෙන්න මෙතන තියෙනවා අසාමාන්‍ය සෛලයක් ටිකක් ලොකු සෛලයක්. ඊට පස්සේ අනිත් සෛලත් ඒවට කියනවා වර්ධක සෛල කියලා. ඊළාට ආපහු තියෙනවා වෙනස් සෛලයක් අනිත් ඒවා වර්ධක සෛල. එතකොට අපි ගත්තොත් මෙතන මේ සෛලයයි ඒවා වර්ධක සෛල නෙමෙයි. ඒවට කියනවා හෙටරොසිස්ට කියලා. So if you consider this anabina, you can see it has all these cells which are called vegetative cells. They are normal cells. These are multicellular organism. Make a bahusailia jeeviye vegetative cells. These are vegetative cells. And you can see a different shaped cell here. This is called a heterocyst. And again, you can see the vegetative cell and a heterocyst and the vegetative cells. So inside the vegetative cells, normal photosynthesis is carried out and there is elimination of oxygen. It takes place in the vegetative cells. Then මේ වර්ධක සෛල තුල සාමාන්‍ය විදියට ප්‍රභා සංශ්ලේෂණය සිදු වෙලා ඔක්සිජන් පිට වෙනවා. එතකොට මේ වර්ධක සෛල වලට අමතරව මේ තියෙන හෙටරොසිස්ට කියන සෛලවල මේ ප්‍රභා සංශ්ලේෂණය සිදු වෙන්නේ නැහැ. මේ හෙටරොසිස්ට ඇතුලේ තියෙනවා වායුගෝලයේ ඩයිනයිට්‍රජන් අල්ල ගන්න ඕන එන්සයිම් එක තියෙනවා. දැන් අපේ සිරුරේ ඔක්සිජන් අල්ල ගන්න ඕන ප්‍රභවයේ හිමොග්ලෝබින් තිබ්බා වාගේ මේ හෙටරොසිස්ට ඇතුලේ තියෙනවා වායුගෝලයේ තියෙන නයිට්‍රජන් අල්ල ගන්න ඕන එන්සයිම් එක. ඒකට කියනවා නයිට්‍රජනේස් කියලා. එතකොට මේ හෙටරොසිස්ට වලින් තමයි නයිට්‍රජන් තිර කිරීම සිදු වෙන්නේ. So inside these heterocysts there is no production of oxygen because there is no elimination, no photosynthesis carried out. So because of that, it contains enzyme nitrogenase. The enzyme nitrogenase inside the heterocyst where nitrogen fixation can take place. The මෙතනදී පොඩි රහසක් තියෙනවා. මේ වර්ධක සෛල ගන්නකොට මේ වගේ ප්‍රභා සංශ්ලේෂණය වෙලා ඔක්සිජන් පිට වෙනවා. මේ හෙටරොසිස්ට් ඇතුලේ ප්‍රභා සංශ්ලේෂණය වෙලා ඔක්සිජන් පිට වෙන්නේ නැහැ. එතකොට there is a small secret here. Inside the vegetative cells there is photosynthesis and oxygen is eliminated. But not inside the heterocyst because now the nitrogenase enzyme is confined to the heterocyst. It is not present in these vegetative cells. So the problem is the nitrogenase enzyme is the enzyme which traps or fixes atmospheric nitrogen, which is sensitive to oxygen. Then it gets destroyed if there is oxygen. So inside this there is no oxygen. So මේ heterocyst කියන එකේ ඇතුලේ nitrogen තිර කිරීම වෙනවා. මේකේ nitrogenase කියන enzyme එක ඔක්සිජන් වලට සංවේදී. නමුත් ඔක්සිජන් මෙතන නිපද වෙන්නේ නැති නිසා ප්‍රභා සංශ්ලේෂණය වෙන්නේ නැති නිසා මෙතන ප්‍රශ්නයක් නෑ. nitrogenase කියන enzyme එක මේක ඇතුලේ තියෙනවා. එයා තමයි වායු ගෝලයේ තියෙන ඩයිනයිට්‍රජන් අල්ලගන්නේ. එතකොට මේ විදියටයි මෙයා තමයි ඇනබිනා තමයි වායු ගෝලයේ තියෙන ඩයිනයිට්‍රජන් අල්ලගෙන මේක මොකද කරන්නේ? ඇසෝලා ශාකයේ ඇතුලේ පත්‍රය ඇතුලේ තියෙන්නේ ඇසෝලා ශාකයේ වෙත ලබා දෙනවා නයිට්‍රජන්. ඇසෝලා මෙයාට ඇනබීනාට ලබා දෙනවා කාබෝහයිඩ්‍රේට්. ඒ දෙන්න අතර සිම්බයසිස් සහජීවනයක් සිද්ධ වෙනවා. අපි දකිනවා මේ විදිය සහජීවනයක් සිද්ධ වෙනවා. So there is a symbiotic relationship between Azola and Anabina. Anabina provides nitrogen for the host plant while
Azola provides carbohydrate for the existing or the existing for the Anabaena, Azola, Anabaena plant. දැන් මෙතන දීලා තියෙන්නේ මට දීපු වර්ග දර්ශ පහ Azola varieties. Azola දර්ශ පහ, Azola folliculoides, Azola pinnata pinnata, Azola microphylla, Azola imbricata, Azola carolina. These are the 5 varieties which was given to me. Out of these 5 varieties, I had to screen the most suitable variety for Sri Lankan environment. That was my research which was conducted. So all these plants are Azola varieties which is found in Sri Lanka, but the most suitable one was identified by using these techniques called photoacoustics and acetylene reduction. So then it was the that was the technique that was used to identify the most suitable variety. May varieties පහ අතරින් ලංකාවට ශ්‍රී ලංකාවට වඩාත්ම යෝග්‍ය වන Azola දර්ශය සොයා ගැනීම සඳහා තමයි අර ප්‍රභාදිනී උපකරණය සහ acetylene ඔක්සිහරණ ක්‍රියාවලිය සිද්ධ කරලා වඩාත්ම කාර්යක්ෂමව නයිට්‍රජන් තර කරන්න පුළුවන් Azola ශාකය සොයා ගැනීම සිද්ධ කළේ. දැන් මෙතනදී මේ Azola ශාකය විවිධ රටවල් වල වියට්නාමය, චීනය, ජපානය, වියට්නාමය, චීනය, ජපානය, ඉන්දියාව සහ වෙනත් ආසියාතික රටවල් බෙහෙවින් පාවිච්චි කරනවා වී වගාව සඳහා යොදා ගන්නවා. මොකද මේක නයිට්‍රජන් ප්‍රභවයක් හැටියට පාවිච්චි කරන්න පුළුවන් වී වගාව සඳහා. ඒතර මෙතනදී මේ විදියට ගෝයන්ගස් අතර මේ විදියට in between rice plants you can grow Azola in the paddy field. So this is the way which you the growing Azola in the paddy field. So in between the rice plants Azola can be cultivated. දැන් මෙතන පෙන්ලා තියෙන්නේ සාමාන්‍ය විදියට වී ගස් පළවෙනි රූප සටහන් දෙක මේකයි මේ රූප සටහනයි මේ රූප සටහනයි පෙන්ලා තියෙන්නේ සාමාන්‍ය විදියට ගෝයන්ගස් පිළියෙලට හිටවන්න නැතුව Azola වගා කර තියෙන ආකාරය. From these two photographs you can see how the paddy plants are there and Azola is cultivated without the rice plants are not cultivated in rows, so it's just haphazardly cultivated and Azola is grown like this. Now in the third photograph මේ තුන්වෙනි රූප සටහනේ පෙන්වන්නේ ඊටාම ක්‍රමානුකූලව වී වගාව කරන් පස්සේ ඊට පස්සේ ඒ අතර Azola භාවිතා කරලා Azola වගා කරලා තිබෙන ආකාරය තමයි පෙන්වලා තියෙන්නේ. ඊට පස්සේ මෙතනදී වෙන්නේ දැන් මේ වී වගාව සඳහා අපි දකිනවා දැන් මේ Anabaena කියන ශුද්ධ ජීවියා Azola ශාකය ඇතුලේ තියෙනවා. මේ Azola ශාකයේ කුඹුරු වලට නැත්නම් වෙනත් භෝග වලට නයිට්‍රජන් ප්‍රභවයක් ලෙස අපිට භාවිතා කරන්න පුළුවන්. විශේෂයෙන්ම යූරියා වෙනුවට Azola භාවිතා කරන්න පුළුවන්. දැන් අපි ගත්තොත් යූරියා වල තියෙනවා 46.6ක් නයිට්‍රජන්. නයිට්‍රජන් තියෙනවා 46.6ක්. Azola වල තියෙන්නේ 104යි නයිට්‍රජන්. 104යි නයිට්‍රජන් තියෙන්නේ. එතකොට මේ නයිට්‍රජන් ප්‍රභවයක් හැටියට මේ Azola භාවිතා කරනකොට අර Anabaena තමයි මේ නයිට්‍රජන් Azola ශාකයට ලබා දුන්නේ. ඒ අනුව තමයි Azola ශාකය ඇතුලේ නයිට්‍රජන් තියෙන්නේ. ඒතකොට මේක වී වගාව සඳහා හරි වෙනත් භෝග සඳහා භාවිතා කිරීමේදී අපි ගත්තොත් Azola දැන් අපි දකිනවා යූරියා කිලෝ 50ක පිටියක් රුපියල් 10000ක් පමණ වෙනවා. ඒ කියන්නේ එතකොට සාමාන්‍යයෙන් Azola ප්‍රමාණය ඒ ප්‍රමාණයම අපි යොදා ගන්නවා නම් 104 ගානේ ගත්තොත් රුපියල් 500ක විතර ප්‍රමාණයක් තමයි අපිට වියදම් වෙන්නේ කිලෝ 50ක යූරියා මිටිය වෙනුවට භාවිතා කරන්න පුළුවන් Azola ප්‍රමාණය ගත්තොත්. දැන් මෙතනදී අපිට පේනවා මේ විදියට Azola වගා කරලා ගෝයන්ගස් අතරේ after cultivating Azola in between the rice plants then after that you can with using a weeder you can incorporate this Azola to the rice field. මෙතනදී වැදගත් වෙන්නේ අපිට මෙතන වල් යදුම මේකක් මගින් මැෂින් එකක් මගින් මෙතනදී මේ වී වගාවට යොදා ගන්න Azola ශාක පසට යට කරන බව පෙන්වන්න පුළුවන්. දැන් මෙතනදී ඉතා වැදගත් වෙන්නේ මේකයි. Azola ශාකේ නිකන් වී වගා කරන පැල අතරේ පැල වුණාට නයිට්‍රජන් නිදහස් කරන්නේ නැහැ ගෝයන්ගසට. වී ගසට හරි වී ගසට නිකුත් කරන්නේ නැහැ. ඒක පොළවට යට කරන්න ඕනේ මේ විදිහට සොයිල් එකට නැත්නම් පොළවට යට කරොත් විතරයි වී වගාවට නයිට්‍රජන් ප්‍රභවයක් ලෙස
පොහොරක් ලෙස භාවිතා කරන්න පුළුවන් වෙන්නේ. එතකොට it should be incorporated to the soil likewise. Otherwise what will happen, this Azola does not have the capacity to release nitrogen just when it's planted between the rice plant, just like this. So you have to incorporate the Azola plant to the soil so that it will get digested and the nitrogen will be released to the rice plant. එතකොට ඔය ටික තමයි ප්‍රධාන වශයෙන් කරන්න කියන්න තියෙන්නේ. එතකොට ඊට අමතරව දැන් මෙතනදී අපි වැඩසටහනක් කරන මේ විදිහට කරන්න පුළුවන්. ඇසෝලා ශාකය යොදා ගන්න පුළුවන්. ඇසෝලා ශාකය යොදා ගන්න පුළුවන්. මේ විදිය වී වගාවේ නයිට්‍රජන් ප්‍රභවයක් ලෙස ඇසෝලා ශාකය යොදා ගන්න පුළුවන්. එතකොට ඇසෝලා ශාකයෙන් කුඹුරු වල වගා කරලා ඉවරලා ඊට පස්සේ මේ විදියට අපිට යොදා ගන්න පුළුවන්. එතකොට මෙතනදී මෙන්න මේ විදියට ප්‍රායෝගිකව අපිට කරන්න පුළුවන් දේවල් තියෙනවා. There are this is how now I will explain how this can be done practically in Sri Lanka for introduced as a biofertilizer for rice cultivation. වී වගාව සඳහා කාබනික පොහොරක් ලෙස ඇසෝලා භාවිතා කළ හැකි ක්‍රමය මම ලංකාවේ ප්‍රායෝගිකව භාවිතා කළ හැකි ක්‍රමය මම මෙතනදී සඳහන් කරන්නම්. මෙතනදී now what we have to do first is that we have to have a small greenhouse. So there are about 565 agrarian centers in Sri Lanka. So we have to have a small greenhouse where in the small greenhouse, in small pots, we can grow Azola. There are ways and means of doing that. So we in a small greenhouse, about 20 by 20 feet. So we can have the greenhouse and we can have some pots, small pots about 1 meter in 1 feet in length, diameter, and then we can grow Azola. So මෙතනදී අපිට පුළුවන් පොඩි හරිතා ශ්‍රී ලංකාවේ ගොවිජන සේවා මධ්‍යස්ථාන තියෙනවා 560 ගාණක්. ඒ වගේ අපිට පොඩි හරිතාගාරයක් හදලා ඒ හරිතාගාරය ඇතුලේ පුංචි පෝච්චි වල නැත්නම් වවන පෝච්චි වල අඩියක් පමණ විශ්කම්භයේ තියෙන පෝච්චි වල ඇසෝලා දර්ශ වගා කරන්න පුළුවන්. ඊට පස්සේ මොකද කරන්නේ මේ වගා කරපු දර්ශ අපිට පුළුවන් මේ ගොවිජන සේවා මධ්‍යස්ථානයේ අවටම පොඩි ලියදු හදලා නැත්නම් පොඩි සිමෙන්ති ටැංකි අඩි 3 මීටර 3 මීටර ලියදු සිමෙන්ති ටැංකි හදලා ඊට පස්සේ ඒ වට අපිට මේ ඇසෝලා අර ග්‍රීන් හවුස් එකේ ඉඳලා හරිතාගාරේ ඉඳලා දාන්න පුළුවන් ඒ කුඩා ටැංකි වලට. What we can do is we can grow the Azola in pots in the greenhouse and transfer the Azola to small what are called tanks which are made up of cement that can be about 3 meter by 1 meter cement tanks height with a height of about 1 feet. We can put a paddy field soil there and then some water and put the Azola. එතකොට අපිට මෙතනදී ඒ සිමෙන්ති ටැංකිය වලට කුඹුරු පාස අඟල් 5ක් විතර දාලා ඊට පස්සේ ඒක උඩට ජල ස්තරයක් දාලා ඒක උඩට අර අපි හදාගත්තු ග්‍රීන් හරිතාගාරය හදාගත්තු ඇසෝලා ටික දාන්න පුළුවන්. ඊට පස්සේ මේ ඇසෝලා ඉක්මනින්ම වර්ධනය වෙනවා. දවස් 2-3ක් ඇතුළත යනකොට දෙගුණයක් බවට වර්ධනය වෙනවා. මේ විදිහට වර්ධනය වෙන ඇසෝලා what we can do is within about 2 or 3 days it multiplies. It double within 2 or 3 days. Then after that what we can do is we can collect the Azola and then put it into the paddy fields. We can put it into the paddy fields and then we can proceed with it so that once it grows in the paddy field, we can incorporate, as I showed you earlier, that can be incorporated. දැනට ලංකාවේ පවතින අපි ගත්තොත් කෘෂිකර්ම ක්ෂේත්‍රයේ 2022-2023 මහා කන්නේ සඳහා අපිට පොඩි සැකස්මක් හැදුවා. ඒකේ හැටියට අපිට ඇසෝලා දර්ශ එක පළාත්වල එක පළාත් මට්ටමේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුව ඒ වගේම කෘෂිකර්ම අමාත්‍යාංශය ඒ වගේම ගොවිජන සේවා මධ්‍යස්ථාන හරහා මේ විදිහට ව්‍යාප්ත කිරීමේ හැකියාව තියෙනවා. මෙතන ප්‍රධාන වශයෙන් වාසි කීපයක් තියෙනවා. ඇසෝලා භාවිතා කිරීම වාසි කීපයක් තියෙනවා. එකක් තමයි වියදම අඩුයි. ඇසෝලා කිලෝ එකක් හදාගන්න යන්නේ cost of production. වියදම රුපියලයි 1 rupee per 1 kilo of Azola. To produce 1 kilo of Azola,
we had to spend only 1 rupee. That is the running cost. Then the other one is we'll be saving foreign exchange. We'll be saving foreign exchange, which is being going for import of chemical fertilizer. The other one is that the other benefit is that it's environmentally friendly. It's very environmentally friendly. Azola ශාකේ හැවිලේම පසට යට වුණාම තමයි නයිට්‍රජන් ටික පොළවට ගිහිල්ලා ගහට උරා ගන්නෙ. එහෙම නැතුව ඇසොල්ලා නිකන් වැව්වට කුඹුරේ එතනින් නයිට්‍රජන් උරා ගන්න විදියක් නැහැ ගොයන් ගහට. ඒකේ එතන පොඩි වෙනසක් තියෙනවා. හැවිලේම ඇසොල්ලා ශාකය නීලාරිත ඇල්ගාව සමග පොළවට ඉන්කෝපරේට් නැත්නම් පොළවට යට වුණාන් පස්සේ ඒක දිරනකොට ඒකේ තියෙන පෝෂණය නයිට්‍රජන් ප්‍රමාණය තමයි මේකට ගොයන් ගහට උරා ගන්න නැත්නම් වෙන ශාකවලට උරා ගන්න. අනිත් දේ තමයි මෙතන මේ ප්‍රධානම දේ වෙලා තියෙන්නේ මෙතන අපි දකින්නවා රසායනික පොහොර වලට මෙතරම් වියදම් කරනවා රජයේ මෙච්චර විශාල ප්‍රශ්නයක් වෙලා දැන් මේ රසායනික පොහොර කොම්පෝස්ට් පොහොර ලබා දීම මෙතනදී එතකොට අපි ගත්තොත් මම ඉස්සෙල්ලා කිව්වා වගේ ගොවි ජන සේවා මධ්‍යස්ථානයක අපි මේක 565ක් ප්‍රමාණ තියෙන ගොවි ජන සේවා මධ්‍යස්ථාන ඒ වගේ අපි මේවා ස්ථාපනය කරොත් අපිට රනින් කොස්ට් එක කියන්නේ ප්‍රාග්ධන වියදම නෙමෙයි කැපිටල් කොස්ට් එක නෙමෙයි රනින් කොස්ට් එක වෙන්නේ ඇසොල්ලා කිලෝ එකක් හදාගන්න යන්නේ රුපියලයි යන්නේ කොස්ට් ඔෆ් ප්‍රොඩක්ෂන් වියදම යන්නේ රුපියලයි. ඒතර අපි ගත්තොත් අපි දන්නවා යූරියා මිටියක් රුපියල් 10000ක් විතර වෙනවා කිලෝ 50ක්. ඒ ප්‍රමාණය ඇසොල්ලා හදාගන්න රුපියල් 500යි යන්නේ. So what I want to mention is that in the video we were discussing which I showed that the blue-green algae has to be the blue-green algae or the Anabina Azola has no ability to release nitrogen to the water layer, that is when it's not incorporated to the soil. So Azola has to be incorporated to the soil for it to get digested, and then the nutrients will be absorbed by the rice plant or any other plant. That is a small mistake which was there in the what you call this video. The other thing is the cost of production. If you say Sri Lanka, if you consider Sri Lanka, now we are spending, farmers are spending 10,000 rupees for 50 kilos of urea for one bag of fertilizer. To produce that amount of nitrogen fertilizer, we need only 500 rupees if you are using Azola. So it contains 4% of nitrogen and urea contains 44.6% of nitrogen. So we need only, to accomplish that, we have to spend only 500 rupees to get that amount of nitrogen from Azola. As I said earlier, ඒ ටික තමයි මට කියන්න තියෙන්නේ. ප්‍රධානම දේවල් ටික හැටියට ওই ටික තමයි කියන්න තියෙන්නේ. මේ සුළු කාලයක් ඇතුළත කරන මේ ලයිට් නැති ප්‍රශ්නේ බලපාන සෑහෙන්න. කෙසේ වෙතත් උපමනයි මට කියන්න තියෙන්නේ. අසස්සිටි ඔබ සැමරි ස්තුතියි. Thank you very much for listening to me. Thank you very much. If there are any questions, you can ask. අද දවසේ අපේ සම්පත්දායකයන්න් හැටියට සම්බන්ධ වෙච්ච ආචාර්ය පද්මකාන්ත වඳුරගල මහත්මයාට විශේෂයෙන් අප ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේදී. අපේ රටේ මුහුණ දී ඇති බරපතල තත්ත්වයක් සම්බන්ධයෙන් විශේෂයෙන් පොහොර අර්බුදයක් පිළිබඳව මිනිස්සු මැසිවිලි නගමින් ඉන්න කාලෙක මෙවැනි සරල පහසු ඒ වගේම ඵලදායී විසඳුමක් කරා යාමට ඉඩ ප්‍රස්තාව තිබෙදී අප කරන කිසියම් අඥානවන්ත කාරණා ගණනාවක් අපට සිහිපත් කර දෙමින් එතුමන් කරන ලද ඉදිරිපත් කිරීම පිළිබඳව විශේෂ ස්තුතියක් ප්‍රණාමයක් එතුමන්ට පළ කළ යුතුයි. ඒ වගේම මේ අවස්ථාවේදී මම ආරාධනා කරනවා අද සහභාගී වී සිටින බවතුනට මේ පිළිබඳව එතුමන්ගෙන් වැඩිදුර කරුණු විමසා දැනගන්නට කියලා විශේෂයෙන් හේතුවක් තියෙනවා. මේවා ප්‍රායෝගික කාරණා. ඒ නිසා මේ ප්‍රායෝගික ගැටලු යම් දේ තිබෙන්නට පුළුවන්කම තියෙනවා. අපත් මේ දිනවල ඒ පිළිබඳ ප්‍රායෝගික යම් ප්‍රමාණයක යෙදී ඉන්න නිසා විවිධ අධ්‍යයනයන් විවිධ කරුණු අපටත් හසු වෙමින් තිබෙන අවස්ථාවකදී අපට යම් කාරණා පිළිබඳව එතුමන්ගෙන් දැන ගන්නට බොහෝ තිබෙනවා. ඒ වගේම ඔබ හැම දිනාටත් එවැනි බොහෝ කරුණු ඇති කියලා අපි විශ්වාස කරනවා. මෙවැනි ඵලදායී දෙයක් අපට දැනුම්වත් වන්නට ලැබී තියෙන අවස්ථාව උපරිම වශයෙන් යොදා ගනිමින් එතුමන්ගෙන් දැනගත යුතුයි ඔබට හැඟෙන කරුණු විමසා දැනගන්න ලෙස ඊටාම ගෞරවයෙන් ඔබ හැම දිනාගෙන් ඉල්ලා සිටිනවා. If you have any questions, you can ask.
I can ask in 2 languages, either Sinhala or English. Yes. Yes. චාන් වඳුරගල මැතිතුමා විමසනවා යමක්. Yes. Okay, my question is, when the government banned all these fertilizer imports, did they use Azola? Pardon? I couldn't get it. So when the government banned imports of fertilizer, Yes. did they use Azola? No, the thing was now, this was a very complicated issue because now I did this research in 1986, from 1986 to 1990, nearly 40 years ago, right? So the problem was, at that time, we had plenty of foreign currency and people were importing chemical fertilizer. So we emphasized the government and all the authorities, the relevant departments, agriculturalists to implement this, to introduce Azola as a nitrogen fertilizer for rice cultivation. But what happened was the multinational companies who were importing chemical fertilizer didn't want to do that, right? They were relying on foreign exchange and they were importing chemical fertilizer, and the multinational companies did not allow to implement these projects. So now we can see the consequences, right? We have been telling this, the authorities, for 40 years. I have personally told many people, for the last 40 years, I have been trying to implement this project, but it has been a failure. Even now, we are telling I had a discussion with the Minister of Agriculture Secretary. Then we had so many discussions. We had discussions with authorities, but nothing happened. Still, we are unable to, after all this calamity, we are unable to introduce this organic environmental fertilizer, where in other countries they are doing it. In Japan, they are doing it. In Vietnam, they are doing it. In China, they are doing it. All the countries are doing it except Sri Lanka. I want to mention here one thing. I was a research student. I was just a student at that time, doing an MPhil, Master of Philosophy, as a student, as a research assistant. All the higher ranking people got scholarships and they went for training abroad on Azola. They went for conferences. They went for international conferences. They learned about Azola and everything was done. But I, as a student, didn't get any opportunity, not only even to go to Jaffna to promote Azola, right? Now what has happened? Those people are disappeared. Some of them are old, some of them are died. And now I had to implement this vast project with my own work, what I am doing. I have to introduce this whole project to Sri Lanka. Because there aren't any other people who are involved in this type of work. There are only 3 people who are involved in this. One was doing on blue-green algae, cyanobacteria. He's retired and he's very old now. Then another person was doing on Azola, but he was doing on isotopes. That is, how much nitrogen is taken by the paddy plant or from the Azola. He is also no more there. So I had to do everything introducing Azola to Sri Lanka, and this is a national problem. You can see what's happening now. For instance, now what has happened in Sri Lanka is that when I asked the Batalakoda research station, right, they are saying farmers are giving up farming. Farmers are giving up farming because they can't live without there is no proper channel in implementing, distributing the fertilizer. Already we have got 40,000 metric tons of urea, but that is I don't know whether it's efficient or enough or not. But even that is not being distributed properly, and farmers are giving up farming. So that is the situation. So for rice cultivation, this can be implemented, and draw the procedure which we have to do. We have to spend only about 5 or 6 lakhs to implement this program in the whole island. So I have all the names of whom should be invited. Only 140 people should be asked to come to Colombo, and then there should be awareness program done. Within 6 or 7 hours, you can take off the program. Everything is fine. Research has been done, but nothing is implemented. Thank you. That's very frustrating. I think you have a case to take the government to court on this.
ඒක මම ආපහු සිංහලෙන් කියන්න මම කොකරත් සිංහලෙන් කියන්න මෙතනදී උනේ 1980 ඉඳලා 1990 වෙනකන් අවුරුදු 40කට ඉස්සෙල්ලා තමයි අපි මේ මම මේක කරේ. එතකොට මම මේක කරේ රිසර්ච් ඇසිස්ටන්ට් කෙනෙක් හැටියට මම හිටියේ පෙරදින විශ්වවිද්‍යාලයේ උද්භිද විද්‍යා දෙපාර්තමේන්තුවේ විද්‍යාපීඨයේ. එතකොට මම ස්ටුඩන්ට් කෙනෙක් හැටියට ඉන්නකොට මේ සම්බන්ධව කටයුතු කරපු ඉහළ නිලධාරීන් ඔක්කොම කොන්ෆරන්ස් වලටයි සම්මන්ත්‍රණ වලටයි ට්‍රේනින් ප්‍රෝග්‍රෑම්ස් වලටයි ලෝක වටේ ගියා ඇසොල්ලා කියලා ගෲප්ස් හදාගෙන. අන්තිමේදී මොකද උනේ මට අඩු ගානේ මම යාපනයේටවත් ගියේ නැහැ ඇසොල්ලා ප්‍රොමෝට් කරන්න කියලා. දැන් වෙලා තියෙන්නේ මේ කට්ටිය ඔක්කොම සමහරු ජීවිතුන් අතර නැහැ, සමහරු ලංකාවෙත් නැහැ. තුන් දෙනා ඉන්නේ මේ සම්බන්ධව කරපු කට්ටිය. එතනින් එක්කෙනයි මම විතරයි මේ ලංකාවේ ඉන්නේ. තව එක්කෙනෙක් ඉන්නවා. ඉතින් එතනදී වෙලා තියෙන්නේ මේ බහුජාතික සමාගම් අපිට දුන්නේ නැහැ මේක කරන්න අවුරුදු 40කට ඉස්සෙල්ලා. අවුරුදු 36කට ඉස්සෙල්ලා 40කට ඉස්සෙල්ලා අපි මේක කරා නම් මේ තත්ත්වයට උදා වෙන්නේ නැහැ. ඊටියා දැන්වත් අඩු ගානේ කරන්න කිසිම කෙනෙක්ගේ උනන්දුවක් නැහැ. උනන්දුවකුත් නැහැ. අනික මේක ඉම්ප්ලිමන්ට් කරන්න ඕනේ. දැන් මම තනියම සම්පූර්ණ මේක කරගෙන ඇසොල්ල වැරයිටිස් හොයාගෙන ඒවා වැව් වලින් හොයාගෙන ඒවා ෆීල්ඩ් ට්‍රිප්ස් ගිහිල්ලා ඒවා එකතු කරලා ඒවා වවලා මම අන්තිමේදී ගෙදර ගෙනල්ලා වැව්වා මේ ඇසොල්ල ටැංකි බැඳලා ඇසොල්ල පැල වැව්වා ගෙදර. ගෙදර හදලා ඒ විදිහට තමයි මේක දැන් මේ දැන් ගොඩක් පොඩි පොඩි තැන්වල කරනවා. නමුත් මහා පරිමාණයෙන් ජාතික ප්‍රශ්නයක් ලෙස සලකලා නැෂනල් ප්‍රොබ්ලම් එකක් හැටියට මේක සලකලා මේක කොහෙවත් ආමන්ත්‍රණය වෙලා නැහැ. ඇතරම ඔබතුමාන් මේ දක්වන උද්‍යෝගයට ප්‍රණාම වශයෙන් අප හැම දෙනාම එකතු වෙලා මේ කාර්ය සම්බන්ධයෙන් ප්‍රායෝගිකව නියැලුම් කියන යෝජනාව විශේෂයෙන් කරන්නට කැමතියි. ඒ සම්බන්ධයෙන් අපි ඉදිරියේදීත් කටයුතු කරන්න ඕනෑම අවස්ථාවක සූදානම් සිටිනවා. ඒ පිළිබඳව ඔබතුමාන් කිසිසේත්ම වසුගාමී කටයුතු නොකළ යුතු වෙනවා. අප ඒ වගේ මේ දැනුමත් කිරීමේ කාර්යය ඇතුලේ අපට පුළුවන් වෙයි ඇත්තටම සමාජයේ යම්කිසි අවදි කිරීමක් කරන්නට. අප මේ දිනවල උත්සාහ කරමින් ඉන්නවා කිසියම් ආකාරයක සමාජමය කාර්යයක නියැලෙන්නට. ඒ ප්‍රතිඵලයක් හැටියට අපිට රට පුරා යම්කිසි ආකාරයක උද්‍යෝගයක් දල්වා ගන්න පුළුවන් වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අද සහභාගී වී සිටින බවතුන්ට ආරාධනා කරනවා මෙතුමන්ගෙන් බොහෝ කරුණු අපට විමසා දැනගන්න පුළුවන්කම තියෙයි. ඒ නිසා ඒ සඳහා අවස්ථාව සලසා ගන්න කියලා. ඒ සඳහා අවස්ථාව සලසා ගන්න තුරු ඔබතුමාගෙන් විශේෂයෙන් විමසන්නට කැමතියි. නොගැඹුරු ජලයේද විශේෂයෙන් මේ ඇසොල්ලා වගේ ශාකයක් වඩා පැතිරෙන්නේ ගැඹුරු ජලාශවල මෙය ඊතරම් ප්‍රතිඵල ගෙනෙන්න වාද කෙනෙක් ගැන සැකයක් තිබෙනවා. ඒ පිළිබඳ නිරවුල් කර ගැනීමට අවශ්‍යයි. දැන් ශ්‍රී ලංකාවේ ගත්තොත් අපි දක්වනවා ගම්වල තියෙනවා වැව් කොටු. දැන් වැව් කොටුව ගන්නකොට වැවේ මැදට යනකොට වතුර ප්‍රමාණය වැඩි. වතුර ප්‍රමාණය වැඩි කියන්නේ වතුරේ ගැඹුර වැඩි. ගැඹුර වැඩි. වැව් තාවුලට යනකොට ගැඹුර අඩුයි. අඟල් 2-3ක් තමයි වතුර තියෙන වැව් තාවුලේ. එතකොට මේ පෝෂක ද්‍රව්‍ය අර වතුර වැඩි තැන සාන්ද්‍රණය අඩුයි. අර වතුර අඩු තැන තමයි වැඩිපුර පෝෂක ද්‍රව්‍ය තියෙන්නේ. ඒ කියන්නේ වැව් තාවුලේ. ඇසොල්ලා වැවෙන්නේ අඟල් 2ක් පමණ වතුර තියෙන තැන්. අඟල් 2ක් විතර වතුර තියෙන තැන් වල තමයි ඇසොල්ල වැවෙන්නේ. ගැඹුරු ජලයේ වැවෙන්නේ නැහැ. මොකද පෝෂක ද්‍රව්‍ය ප්‍රමාණය අඩු නිසා. වාතයේ තියෙන නයිට්‍රජන් නේද වැඩි ප්‍රමාණයක් ලබා වාතයේ තියෙන නයිට්‍රජන් ගන්න. වාතයේ තියෙන නයිට්‍රජන් ගන්න ඩයිනයිට්‍රජන්. වාතයේ තියෙන නයිට්‍රජන් වායුව තමයි තිර කරන්නේ ඇසොල්ල. මේ ඇනබිනා. ඇසොල්ල එක ඇතුළේ ඉන්නේ ඇනබිනා. එතකොට අර ජලයේ තියෙන නෑ එහෙම නෙමෙයි. දැන් මේ නයිට්‍රජන් විතරනේ. දැන් අපි ගත්තොත් ඇසොල්ල ශාකය ගත්තොත් අපි ඕනෑම ශාකයක් ගත්තොත් ඒකේ තියෙනවානේ නයිට්‍රජන් වලට අමතරව කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන්, ෆොස්ෆරස්, පොටෑසියම්, ඔය විදිහට ගොඩාක් සංඝටක තියෙනවානේ. ඒකෙන් අනිත් දේවල් තියෙන්නේ වැඩිපුරම වැව් තාවුලේ. දැන් අපි මෙතන ඇසොල්ල කියලා ගත්තාම අපි නයිට්‍රජන් ගැන විතරනේ හිතන්නේ. නමුත් මිස්ටර් දයරත්න ඕකේ තියෙනවා තව ඛනිජ ද්‍රව්‍ය හිම අවශ්‍ය වෙනවනේ පැලේට. ඒවා ඔක්කොම තියෙන්නේ අර වැව් තාවුලේ තමයි තියෙන්නේ. වැව මැදට යනකොට පෝෂක ද්‍රව්‍ය ප්‍රමාණය සාන්ද්‍රණය අඩු වෙන හින්දා වැව මැද ඇසොල්ල වැවෙන්නේ නැහැ. ඇසොල්ල වැවෙන්නේ තාවුලේ තමයි වැවෙන්නේ. පැහැදිලි. හොඳයි. ඒ වගේම සත්ව ආහාර හැටියට පාවිච්චි කිරීමක් කරනවා නේද ඇසොල්ල? පුළුවන්. සත්ව ආහාරයක අපි පෙරදින විශ්වවිද්‍යාලේ කරා සත්තුන්ට දුන්න ඇසොල්ල වවලා කන්න දුන්න. ඒගොල්ලන්ගේ හරකන්ට කන්න දෙන්න පුළුවන්. වෙන ඕනෑම සතෙකුට කන්න දෙන්න පුළුවන්. තාරාව අපි දුන්නා. ඒ වගේම හරකුන්ට දුන්නා. එළුවන්ට වගේ ඒ විදිහේ සත්වයන්ගේ කිරි හරකුන් ගත්තොත් එළදෙනුගේ කිරි නිෂ්පාදනය වැඩි වෙනවා. අනිත් එක තමයි මේ කිරිවල තියෙන ක්වොලිටි එක වැඩි වෙනවා. මොකද මේක ස්වභාවික හින්දා
ඒ තියා මම ළඟ අර ලිපි වගේක් තිබ්බ දැන් ඒවා නැහැ මම දැන් අවුරුදු 40ක් තිස්සේ මේක කරන්න ඔට්ටු වෙන්නේ නැත්නම් බෝ අමාරුයි මම ළඟ ලිපි තිබ්බා චීන වාගේ රටවල් වල මිනිස්සු මේක ආහාරයට ගන්නවා මැල්ලුමක් හදලා ඇසෝලා මැල්ලුමක් හදලා ආහාරයට ගන්නවා නයිට්‍රජන් ප්‍රතිශතය ඉතා වැඩි හින්දා වියට්නාමයේ චීනය වාගේ රටවල් වල කියන්නේ මනුෂ්‍යයාට විස සහිත ශාකයක් නෙවෙයි. විසක් නැහැ. ස්වභාවික නිකන් අපේ මැල්ලුමක් කනවා ගොටුකොළ මුකුල් වෙන කනවා වගේ ඒ රටවල් වල ඇසොල්ලා බැදුම් වලට දානවා. ඒ වගේම මේ විදියට දාලා එක එක විදියට හදලා ඒගොල්ලෝ කනවා. මීට අමතරව දැන් ජලාශයක වගේ මෙවැනි දෙයක් බෝ කරන්න ගියාම අපිට මත්ස්‍යයන් ආහාරයට ගන්න ගත්තොත් මේක අපිට ප්‍රායෝගික කරන්න බැරි වෙනවනේ. ඔව් ඒක මෙහෙමයි. ඔව්. එතන මෙහෙමයි. දැන් මත්ස්‍යනුත් කනවා ඇසොල්ලා. මත්ස්‍යයන්ටත් ආහාරයක් වෙනවා ඇසොල්ලා. උගක් වෙලාවට කුඹුරු වල ලියදු වල අපි ඇසොල්ලා ශාකය හදලා අපිට මේකට මත්ස්‍යනුත් දාන්න පුළුවන් මේ ගෝයන්ගස් වෙන රටවල එහෙම කරනවා. කරපුවාම මත්ස්‍යොත් කනවා. එතකොට මෙතන අපි කැල්කියුලේට් කරලා බලන්න ඕනේ. අපි ගත්තොත් අඩි 20 ලියද්දක් ගත්තොත් ඒකට අපි දාන ඇසොල්ලා ප්‍රමාණයයි අර මත්ස්‍යයට ආහාරයට යන ප්‍රමාණය අතර බැලන්ස් කරලා තමයි දාන්න ඕනේ. ඒ අනුව තමයි මත්ස්‍ය ඝනත්වය අපි තීරණය කරන්න ඕනේ කොච්චර මත්ස්‍ය ප්‍රමාණයක් ඒ තැනට දානවද කියලා. එහෙම ස්වභාවිකව නම් සාමාන්‍යයෙන් බැලන්ස් එකක් තියෙනවා සමතුලිතභාවයක් තියාගෙන තමයි අපි මේ සිස්ටම් එක ඩෙවලොප් කරන්න ඕනේ. ඒ කියන්නේ ගොඩක් මත්ස්‍යෝ දැම්මොත් ඔක්කොම මාළු ටික මේ ඇසොල් ටික කාලා දානවා. එහෙම නෙමෙයි අපි මේක මේ හරියට බැලන්ස් කරලා ඒ මත්ස්‍ය ඝනත්වය කැල්කියුලේට් කරලා ගණනය කරලා තමයි අපි ඒකට දාන්න ඕනේ. මත්ස්‍යයන්ට ආහාරයක් වශයෙන් ගත්තයි. ඇසොල්ලා ශාකයේ විශාල බෝගිරීමක් කරන අවස්ථාවකදී අපි ප්‍රායෝගිකව ගත්තාම ඒ බෝගිරීමට යම්කිසි පෝෂක ඇතුළත් කරන්න පුළුවන් නම් අපිට යම් දේවල් ඒ සඳහා ඔබතුමන් නිර්දේශ කරන දේවල් මොනවද? අපි ගොම හරි වෙනත් දේවල් සම්බන්ධයෙන් කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් මම බැලුවා දැන් අපි අර මේක සඳහන් කරා අපේ උමන්දාවේ හාඳුරෝ මේ ඒ හාඳුරෝ බාස්මති රයිස් වී වගා කරලා තියෙන ඇසොල්ලත් එක්ක. එතන මම ගියා බලන්න එතනදී ඊට පස්සේ හාඳුර ආපහු පොඩි හාඳුර නමක් මට කිව්වා මම කිව්වා මෙහෙම කරන්න බෑ පස්සේ ගොම දාලා මම ගොම දාන්න ඕනේ නැහැ ගොම දාන්න ඕනේ නැහැ මොකද එතකොට වෙන්නේ මේකයි දැන් අපි ප්ලොට්ස් දෙකක් ගත්තොත් එකකට අපි ගොම දැම්මොත් අනිත් එකට අපි ගොම දාන්න නැතුව හිටියොත් ගොම දාන්න නැතුව හිටිය එකේ තමයි ඇසොල්ල හොඳට හැදෙන්නේ අනිත් එකේ ඇසොල්ල අඩුවෙන් හැදෙන්නේ මොකද යාට පොහොර දෙනවනේ අපි ගොම කාබනික පොහොර අපි කිව්වොත් ගෙවල් දෙයක මිනිස්සු දිනෙක ඉන්නවා නම් එක මිනිස්සෙකුට කෑම ගෙදරට ගෙනල්ලා දෙනවා නම් ඒ මිනිස්සු හොයාගෙන කන්න මහන්සි වෙන්නේ නැහනේ. අර ගෙදරට කෑම ගේන්නේ නැති මිනිහා තමයි වෙඩියට ගිහලා හොයාගෙන කන්න මහන්සි වෙන්නේ. ඒ වගේ තමයි මේ සිස්ටම් එකේ ෆිලොසොෆි එක තමයි. ඒ දර්ශනය තමයි වැඩ කරන්නේ. ඒ අනුව මේක මෙහෙම වෙනවා. ඒකින්ද ගොම ඒවම ගුත් දාන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි කරන්නේ සිමෙන්ති ටැංකි බඳින්න ඕනෙත් නැහැ. ලියදු වලම වගා කරන්න පුළුවන්. කුඹුරු ලියදු වලම අපිට අඟල් දෙකක් විතර වතුර තියෙනවා නම් ඇසොල්ල පොඩි ප්‍රමාණයක් දැම්මා නම් ඊට පස්සේ ඒක වැවෙනවා. ඒතකොට සමහර තැන්වල මම දැක්ක සමහර වෙලාවට සුපර් ෆොස්ෆේට් පොඩ්ඩක් දාන්න වෙයි. සුපර් ෆොස්ෆේට් දානවා නම් වර්ග මීටරයට ග්‍රෑම් එකක් විතර බොහොම සුළු ප්‍රමාණයක් සුපර් ෆොස්ෆේට් දාන්න වෙන සාමාන්‍යයෙන් දවස් 4-5කට සැරයක්. ඒකත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක හරි විදියට මේ සිස්ටම් එක අල්ලගත්තන් පස්සේ ඒක කරගෙන යන්න පුළුවන්. ඒ අරෙන්න වෙනම කිසිම පොහොරක් අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් සුපර් ෆොස්ෆේට් පාවිච්චි කරනවා නම් ඒ සඳහා කෙලින්ම රසායනික විදියට ගන්න නැතුව අපිට ගන්න ක්‍රමයක් තියෙනවද වෙනත් කාබනික ද්‍රව්‍ය? ස්වභාවිකව තියෙන සුපර් ෆොස්ෆේට් තියෙනවා අපේ ෆොස්ෆේට් එවන සුපර් ෆොස්ෆේට් ඒවා ටිකක් අරගෙන කුඩු කරලා ඉවලේ ඩස්ට් එක පොඩ්ඩක් දානවා ග්‍රෑම් එකක් වර්ග මීටරයට හිතන වෙලාවට. ඒ අරෙන්න කිසිම දෙයක් එහෙම නැතුව අපිට කාබනික විදියට ෆොස්ෆේට් ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවද සම්බන්ධ? කාබනික විදියට ගන්න ක්‍රමයක් නම් මම ඉච්චර ෆොස්ෆේට් සම්බන්ධව මම ඉච්චර දැනුමක් නැහැ. නමුත් ওই විදියට තමයි මම වවනකොට ඇසල වවනකොට දැම්මේ. කාබනික විදියට ගන්න පුළුවන් ඒක මම දන්නේ නැහැ හරියට. ඒක මම අපේ සහභාගීලා ඉන්න බවතුන්ට බොහෝ ප්‍රශ්න තිබෙන්නට පුළුවන්. ඇත්තටම මේ වගේ ඵලදායී අවස්ථාවක් සඳහා ඔබට සහභාගී වෙන්න ලැබිලා තියෙන වෙලාවේ ඒ ප්‍රයෝජනෙ ලබා ගන්න කියලා බලාපොරොත්තු වෙනවා. දැන් උදාහරණයක් ඇටියට මම 2022 23 මහා කන්න. ඒ කියන්නේ මේ එන කන්න. දැන් මේ ගුවන් කපනවනේ මේ දවස්වල. එන කන්නේ 2022-23 මහා සීසන් වී වගාවට කාබනික පොහොරක් ඇසොල්ල හඳුන්වා දීම. දැන් මෙතන මම හැදුවා ඔක්කොම ලයිස්ට් එක ඔක්කොම හදලා ඉවරලා තියෙන්නේ ඔක්කොම.
ජ්‍යෙෂ්ඨ නිලධාරීන් දැනුවත් කිරීම යටතේ ලේකම් කෘෂිකාර අමාත්‍යාංශය අධ්‍යක්ෂ ජෙනරාල් කෘෂිකාර අමාත්‍යාංශ කෘෂිකාර දෙපාර්තමේන්තුව කෘෂිකාර අමාත්‍යාංශයේ උසස් නිලධාරීන් ගොවි ජන සේවා කොමසාරිස් ජෙනරාල් සහකාර නියෝජ්‍ය ගොවි ජන සේවා කොමසාරිස්වරු පළාත් කෘෂිකාර්ම ලේකම්වරු පළාත් කෘෂිකාර්ම අධ්‍යක්ෂවරුන්ට 40 දෙනෙක් පමණ ඉන්නේ ලංකාවේ. ඒගොල්ලන්ට වෙනම ප්‍රෝග්‍රෑම් එකක් හදලා තියෙනවා. පළාත් මට්ටමින් ආණ්ඩුකාරවරු ප්‍රධාන ලේකම්වරු පළාත් කෘෂිකර්ම ලේකම් පළාත් කෘෂිකර්ම අධ්‍යක්ෂ දිස්ත්‍රික් කෘෂිකර්ම අධ්‍යක්ෂකවරු නියෝජ්‍ය සහකාර පළාත් කෘෂිකර්ම අධ්‍යක්ෂකවරු ගොවි ජන සේවා නියෝජ්‍ය සහකාර පළාත් කොමසාරිස්වරු මුල එතන 100 දෙනෙක් ඉන්නවා. ඒ 140 දෙනා අපි කොළඹට ගෙනල්ලා අපි දවසක වැඩමුළුවක් තිබ්බොත් අපිට පුළුවන් මේ ඇසොල්ලා සම්පූර්ණයෙන්ම හැම පළාතකටම හඳුන්වා දෙන්න. ඒතර පළාත් මට්ටමින් කරන ඒවාට ගොවි ජන සේවා මධ්‍යස්ථානවල කරන ඒවාට අපි ඒ නිලධාරීන් පුහුණු කළා යවෙන් පස්සේ ඒගොල්ලන්ට පුළුවන් ඒක හැන්ඩල් කරගන්න. ඒගොල්ලන්ට කාර්යක්ෂමතිය. ඒගොල්ලෝ කාර්යක්ෂමයි දැනුම තියෙනවා. ඒගොල්ලන්ට පුළුවන් හැන්ඩල් කරන්න. ඒතකොට අපි මේකට බජට් එකකුත් හදුවා, ප්‍රොජෙක්ට් රිපෝට් එකකුත් හදුවා. එතකොට රනින් කොස්ට් එක හැටියට තමයි මම ඉස්සෙල්ලා කිව්වේ ඇසොල්ලා කිලෝග්‍රෑමයක් හදන්න ඔය ඇසොල්ලා කිලෝග්‍රෑමයක් හදන්න රුපියලයි යන්නේ. කැපිටල් කොස්ට් එක හැටියට එක ගොවි ජන සේවා මධ්‍යස්ථානයකට ලක්ෂ 6ක පමණ මුදලක් යනවා. එච්චරයි යන්නේ. මේ ලක්ෂ 6 ගියන් පස්සේ එච්චරමයි යන්නේ. ඊට පස්සේ යන්නේ නිකන් ඒ කැපිටල් කොස්ට් එක විතරයි. අනිත් ඔක්කොම සාමාන්‍ය වියදමට යනවා. සාමාන්‍ය දේශ වියදම් වෙනවා. දැනට අපට හමු වෙනවා ජලජ වශයෙන් තියෙන ආක්‍රමණික ශාක ගණනාවක්. අපට ජපන් ජපර වෙන්න පුළුවන්, වෙනත් සල්විනියා විවිධ නම් වලින් හඳුන්වන ශාක තිබෙනවා. මේවත් එක්ක ක්‍රියා කරන ආකාරය මේ ඒවට මුණ දෙන්න පුළුවන් ශක්තියක් මේ ඇසොල්ලා වල තිබෙනවද? දැන් මෙහෙමයි. දැන් මේක ඇවිල්ලා ඇසොල්ලා කිව්වහම දැන් ඔක්කොමලා හිතනකොට ඔක්කොම හිතලා මේක ස්ප්‍රෙඩ් වෙයි කියලා හැමතැනටම මේ ස්ප්‍රෙඩ් වෙලා ඉවරලා මේ සල්විනියා වාගේ නැත්තම් ජපන් ජබර වාගේ ව්‍යාප්ත වෙයි කියලා. එහෙම දෙයක් වෙලා නැහැ කොහෙවත්. ලංකාවේ කොහෙවත් වෙලා නැහැ මේ විදිහ දෙයක්. එතකොට දැනට මට කියන්න අවශ්‍යයි දැන් මේ නීලහරිත ඇල්ගානේ මේ ඇසොල ගහේ තියෙන්නේ. ඇසොල ගහේ තියෙන ඇලබිනා ඇසොල්ලේ. එතකොට මේවා තමයි අපේ සිංහල රජදරුව පාවිච්චි කරලා තියෙන්නේ. මෙතන ගොවිතැන් වලට මේ සිංහල රජදරුව පාවිච්චි කරලා තියෙන්නේ. මෙන්න මේවා තමයි භාවිතා කරලා තියෙන්නේ. ඒකින්ද ලංකාවට අපේ ඇඟවල් වල තියෙනවානේ සිංහලකම ඒ විදිහට මේ ඇසොල කියන ශාක උනත් කවදාක්වත් එහෙම මේ නරක විදිහට මේ ස්ප්‍රෙඩ් වෙච්ච විසරණය වෙච්චවත් ඒ විදිහ පැලැටියක් නෙමෙයි. ඒක සම්පූර්ණයෙන්ම පාලනය කරගත හැකි, සම්පූර්ණයෙන් ප්‍රයෝජනය ගත හැකි අපේ සිංහල රජදරුවන් පාවිච්චි කරපු පැලයක් මේ ඇසොල්ල කියන ශාකය. මේ අනබිනා කියන නිලාර්කල්ගා. එමෙතුමා මං විමසුවේ දැන් අනිකුත් ආක්‍රමණික ශාකවල වලින් මේක මර්ධනය වෙලා මේක ව්‍යාප්ත වීමට බාධාවක් ඇති කරයිද? නෑ. එහෙම වෙන්නේ නැහැ කොහොමවත්. ඇසොල්ලා දැන් අපි ඉස්සලා අපි පොඩි දැන් මේක කරනවා නම් අපි ළඟ පොඩි නිදර්ශක තියෙනවා නම් අපි ඒක පැල කරලා පෝච්චි වල ඊට පස්සේ ඒක අපි ටැංක් වලට දාලා ඊට පස්සේ කුඹුරට දානවානේ. කුඹුරට දානකොට ඒ විදිය වල් පැලෑටි වලින් දැන් මෙතනදී කුඹුරේ වීත් එක වවනකොට එකක් තමයි වල් පැලෑටි සප්‍රෙස් වෙනවා. ඒ කියන්නේ වර්ධනය නිෂේධනය කරනවා. අනික තමයි අනිත් වල් පැලෑටිත් එක්ක මේවට යන්නේ. ඒ වගේ විනාශ වෙන්නෙත් නැහැ. එහෙම බලපෑමක් ඇති වෙන්නේ නැහැ. කොහෙවත් වාර්තා වෙලා නැහැ මේ වෙනකම්. ලංකාවේ වාර්තා වෙලාත් නැහැ, ලෝකෙ කොහෙවත් වාර්තා වෙලාත් නැහැ. මේක විමසුවේ වෙනත් කාරණාවක් නිසා සමහර එවැනිම ශාකත් එක්ක එකට දැම්මහම බෝවීම ටිකක් අඩු වෙන බවක් දැනিলা තියෙන නිසා. එතන දැන් ඕනෑම දැන් අපි ගත්තොත් ශාක දෙකක් ගත්තොත් වර්ග දෙකක් එතන තියෙනවානේ survival of the fittest. ඒ කියන්නේ ජීවිත සටනක් ඇති වෙන මේ ශාක දෙක අතර. එතනදී බලපෑමක් ඇති වෙන්න පුළුවන්. ඒක පරිශන කරලා බලන්න ඕනේ. මම මේ පැත්ත වැඩි කරලා නැහැ. නමුත් මම දැනුවත්ව වල් පැලෑටි වෙනත් වල් පැලෑටියකින් මේකේ මර්ධනය අඩු වෙනවද නැත්නම් ඒ වල් පැලෑටි මර්ධනය අඩු වෙනවද ඒක වෙනම කරලා බලන්න ඕනේ කොහොමද වෙන්නේ කියලා. ඒ පිළිබඳ පරිශන කිරීම අවශ්‍යයි. ඒ විදිහ දෙයක් මම කරලා නැහැ. මම නැවතත් ආරාධනා කරනවා අපේ සහභාගී වෙලා ඉන්න බවතුරට මෙතුමන්ගෙන් මේ ශාකය සහ ඊ භාවිතය උපයෝගිතාව පිළිබඳව යමක් විමසා දැන අවබෝධ කරගන්න කියලා ඉතාම ගෞරවයෙන් ආරාධනා කරනවා.
තව දෙයක් මට කියන්න අවශ්‍යයි. මම ඒ කිව්වේ නෑ. දැන් මෙතන I was given 5 varieties of Azola. Out of that, nobody asked this question. That's why I'm wondering. I was given 5 varieties of Azola, and I was asked to select the most suitable variety that is suitable to Sri Lanka. ඉතින් මම මේ මෙතනදී අපිට දුන්නේ මට දුන්නේ Azola දර්ශ පහක්. ඊළ ලංකාවට වඩාත්ම යෝග්‍ය එක තෝරන්න කියලා කිව්වේ. කවුරුත් ඇහුවේ නෑ මේ Azola දර්ශ පහෙන් ලංකාවට යෝග්‍යම එක මොකක්ද කියලා. ඒක Azola Caroliniana කියන එක තමයි ලංකාවට යෝග්‍යම වෙන්නේ. ඒක මගේ ස්ලයිඩ්ස් වල ඇති. මගේ ස්ලයිඩ් එක ඇති. Caroliniana Azola Caroliniana කියන එක. මම අන්තිමේට පෙන්නපු Azola එක. රතු පාට වර්ණයෙන් යුක්ත එකක්. රතු පාට වර්ණයෙන් මෙහෙමයි. දැන් අපි ශාකයක තියෙනවානේ ක්ලෝරොෆිල්. කියන්නේ green color chlorophyll. අවුව වෙනකොට මේ chlorophyll පිච්චෙනවා. පිච්චෙනකොට වෙන pigments වෙන වර්ණක එළියට එනවා. ඒකයි වෙන්නේ. නැතු ඒක ලෙඩක්වත් මුකුත් නෙමෙයි. එතකොට අපිට කරන්න තියෙන්නේ ඒක පොඩ්ඩක් ෂේඩ් කරන්න. ෂේඩ් කරපුවාම හරියනවා. ෂේඩ් කරපුවාම මේ සෙවන ඇති කරපුවාම ඒ රතු පාට එක මේ පිච්චිච්ච ස්වභාවය නැති වෙනවා. ඉතින් කවුරු හරි වවනවා නම් ලංකාවට සුදුසුම දර්ශනය වන්නේ Azola Caroliniana කියන දර්ශනය. ඒක මම රහසක් හැටියට තියාගන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම විවෘතව ප්‍රකාශ කරනවා. මොකද මම කරපු රිසර්ච් එකක් මේක මට අයිතිය තියෙනවා. මේකේ සම්පූර්ණ බලතල මට තියෙන. ඒකින්ද මම කෙලින්ම කියනවා Azola Caroliniana කියන දර්ශනය තමයි ලංකාවට වඩා යෝග්‍ය. බෝවීම සම්බන්ධයෙන් Azola වලට සූර්යාලෝකයේ බලපෑම කවර ආකාරයෙන් 50යි. 150ක ෂේඩ් එකක් අවශ්‍යයි. 50% shade. ඒ කියන්නේ අපි ගත්තොත් දැන් Azola වවනකොට netting ටැංකි වල වැවනවා නම් එතන 150ක සූර්ය ශක්තිය මේ පේරණ විදියට හදාගත්තා නම් හරි. කෙලින්ම සූර්යාලෝකයට මුහුණ දෙන ස්ථානවල බෝවීම අඩු වෙයි නේද? නෑ කෙලින්ම සූර්යාලෝකයට ප්‍රශ්නයක් නෑ. සූර්යාලෝකේ තද නැත්තම්. අපි කියොත් දැන් නුවර පළාත් නැත්තම් ඔය ඒ වගේ සාමාන්‍ය මාතරේ නුවර ඒ වගේ දැන් ඩ්‍රයි සෝන් එකේ වගේ තැන්වල අනුරාධපුර පොළොන්නරුව ඒ වගේ පැතිවල මේ සූර්යාලෝක වැඩි ඉන්නේ මොකද තද අවුව වැඩි ඉන්නේ තද අවුවට වැවෙන්නේ තද අවුව පොඩ්ඩක් ෂේඩ් කරන්න 150ක විතර මේකක් අවශ්‍යයි තෙත් කලාපයට නම් ඉතින් අර බස්නාහිර කලාපයේ පළාතරේම වඩාත් යෝග්‍ය වෙනවා තෙත් කලාපේ කිසිම ගැටලුවක් නැහැ ජල මහ දෙකටම හදන්න පුළුවන් උතුරු පළාතේ කියන්නේ අනුරාධපුර පොළොන්නරුව ඒ පැත්තේ උතුරු මැද පළාත සහ උතුරේ සාමාන්‍ය මහ කන්නට තමයි වඩාත් යෝග්‍ය වන්නේ. ඒ කියන්නේ නිරිත දිග සහ ඊශාන දිග මෝසම් වලින් ඊශාන දිග මෝසම් වැස්සට තමයි හදා ගන්න වෙන්නේ. ඒ කියන්නේ මේ කන්න මේ දැනුත් මම මේ හදන්නේ දැන් මේ එන කන්නට අපිට කරගන්න පුළුවන්ද කියලා බලන්න මේ වැඩේ. ඉතින් මෙහෙමයි වැඩේ දැන් ගොවි මහත්තුරු ඉල්ලනවා. ගොවි මහත්තුරු දුන්නාම ගොඩක් දෙනෙක් දන්නේ නැහැ මොකද කරන්නේ. දැන් උදාහරණයක් ඇටියට මම ඔතන මේ දේශනා දුන්නා ඒගොල්ලෝ කිව්වා Azola තියෙනවා කියලා ඒගොල්ලන්ට. ඒගොල්ලන්ට ගොවි මහතුන්ට Azola හම්බුණා කිව්වා. Azola හම්බුනාට පස්සේ ඒගොල්ලෝ නිකන් ගිහිලා දාලා පොකුණකට. ඉතින් පොකුණකට දාපුවාම මහත්තයා වැස්ස ගමන් Azola ටික ඔක්කොම හොදන් ගියා කිව්වා. ඒක එහෙම නෙමෙයි. ඒක ක්‍රමානුකූලව හරියට කරන්න ඕනේ. පොඩි දේවල් තමයි තියෙන්නේ කරගන්න. ඒ ටික හරියට ක්‍රමානුකූලව කරොත් සම්පූර්ණ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඒ වගේම දැන් ඔබතුමා කියපු කාරණාවත් එක්ක විමසන්නේ දැන් වර්ෂාපතනයේ ගොඩක් වැඩි අවස්ථාවන්හිදී මේ බෝ කිරීමේදී ඒවා මේ ගහගෙන ගිහිල්ලා අපිට නැති වෙලා යන ඉඩකඩක් තියෙනව නේද? ඒක මෙහෙමයි. දැන් ඉස්සෙල්ලාම අපි කියමුකෝ හරිතාගාරේ ග්‍රීන් හවුස් එක අපි පොට්ස් වල හදනවා. පෝච්චි වල හදනවා. ඒතර ප්‍රශ්නයක් නැහැනේ. ඊළඟට අපි සිමෙන්ති ටැංකි බැඳලා අපි කියමු සිමෙන්ති ටැංකි කියලා. සිමෙන්ති ටැංකි මීටර් 3 මීටරේ සිමෙන්ති ටැංකි බැඳලා ඊට පස්සේ අපි ඒක හදනවා. එතකොට එතනදී අපි අවුට්ලට් එකක් දාන්නේ ටැංකියෙන් එළියට අවුට්ලට් එකක් දාන්නේ ටැංකිය කොටු කරලා හදන්නේ. එතකොට වතුර ප්‍රමාණය වැඩි වුණත් අපිට පුළුවන් වතුර ප්‍රමාණය අඩු කරගන්න. වතුර ප්‍රමාණය වැඩි වුණත් වතුර ප්‍රමාණය අඩු කරගන්න පුළුවන්. උඩින් යන තරමට වහින්නේ නැහැ නේ. කියන්නේ අඩියක් විතර බැම්ම උසට තියෙනවා නම් උඩ දාන්නේ නැහැ. ඊට පස්සේ අපි මේක ලියදු වලට දානකොට ලියද්දී වටේට අපි නියර හදලා ඊට පස්සේ එතනදී අර වක්කඩේ ළඟ මොකක් හරි ආවරණයක් තියාගන්න ඕනේ ගාඩ් එකක් තියාගන්න ඕනේ මේක හරියට කන්ට්‍රෝල් කරගන්න ආවරණයක් තියාගන්න ඕනේ. ඒත් අපි ටිකක් බලාගෙන ඉන්න හොඳම දේ මහ වැහි වලට ඉස්සෙල්ලා මේක වවලා පොළොවට පස් කරලා දාන්නේ. ඒක තමයි හොඳම ක්‍රමය. මහ වැහි අල්ලගෙන හදන්න හැදුවොත්
එතකොට ප්‍රශ්න එනවා ගහගෙන යන්න පුළුවන්. ඒකින්ද මහවැස්සට ඉස්සෙල්ලා අපි වහිනකොට මේක ග්‍රෝ කරලා වවලා ඊට පස්සේ ඒ වෙනකොට පසට ඉන්කෝපරේට් කරලා පස්සේ අතට කරා නම් ඒතකොට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. මේ විදිහට කරනවා. කොච්චර ඉතින් මෙහෙම කිව්වත් ප්‍රායෝගික ගැටලු තියෙනවා. එක එක විදිහට දැන් උදාහරණයක් කෘමීන් ඉන්න සමාජලාට. සමාජලාට එක එක කෘමීන් ಜಾති ඉන්නවා. ඒතකොට කෘමීන් ಜಾති ඉන්නකොට කෘමියෙක් ඇවිල්ලා මේක විනාශ කරන්න හැදුවොත් ඒතකොට අපිට සමාජලාට කෙමිකල් එකක් යූස් කරන්න වෙනවා. එහෙම කෙමිකල් එකක් රසායනික ද්‍රව්‍යයක් පාවිච්චි කරත් එහෙම ඒක දෙන්න හොඳ නැහැ. සත්තුන්ට ආහාරයෙන් ඊට පස්සේ ඇසොල්ල දෙන්න හොඳ නැහැ. ඒක එතන ගැටලු. මේ විදිය ප්‍රායෝගික ගැටලු තියෙනවා. ප්‍රායෝගික පොඩි පොඩි මේවා තියෙන ඒවා අත්දැක. උදාහරණයක් ඇටියට දැන් ගොවියෝ දන්නවා අපිට වැඩි හොඳට. දැන් උදාහරණයක් ඇටියට කාබනික පොහොර හදන බැරල් ඒ කියන්නේ කාබනික පොහොර හදන මේ domestic garbage recycling units ඒකක නිපැදුවා අපි හදලා මේක ගොවි මහතුන්ට දුන්නා. ඒකවල අපි බලාපොරොත්තු වෙන්නේ මේ මේ ගොවි මහත්මයා මේක ගෙදර ගෙනියලා මේකෙන් කාබනික පොහොර හදලා මේ පැලවලට ඒ කාබනික පොහොර ටික අරගෙන දායි කියලා. නමුත් ගොවි මහතුරු මොකද කරේ? මේක අරගෙන ගිහිල්ලා ගොවි පොලේ තිබ්බා. ගොවි පොලේ තියලා මේකට කාබනික මේ කොළරොඩිය මේවා දැම්ම උඩින් දාලා අපි බලාපොරොත්තු වෙන්නේ යටින් කාබනික පොහොර අරන් ඉවරලා ඒක පැලවලට දායි කියලා. නමුත් එහෙම නෙමෙයි ගොවි මහතුරු කරේ. ගොවි මහතුරු කරේ අර බැරල් එකේ තියෙන සිදුරු තියෙනවනේ. ඒවට එක එක જાති ඇට වර්ග දැම්මා. කරවිල ඇට, පතෝල ඇට, වැටකොළු ඇට. දාලා මේක හොඳට වැවුණා. වැවෙනකොට මොකද කරේ? ඒකේ උඩින් ගැහුවා මැස්සක්. මැස්සක් ගහලා ඉවරලා කරවිල, පතෝල මේ විදිහට ඒවා ඔක්කොම මේවා කරගත්තා. මේ වගා කරගත්තා. ඔබතුමන්ලට අවසාන වශයෙන් යමක් විමසන්නට තියෙනවා නම් අපේ වඳුරාගල මැතිතුමාගෙන් ඊට අවස්ථාව සලසා ගන්න කියලා ඊටාම ගෞරවයෙන් ආරාධනා කරනවා. එමනම් අපිට පේන්නේ විශේෂ යමක් විමසන්නේ නැති බව. ඒ කියන්නේ ඔබතුමන් ඉදිරිපත් කිරීමේ ඊටාම පැහැදිලි වුණා කියලා අප විශ්වාස කරනවා අපේ සහභාගී වෙන බව තුනට. ඒ වගේම අද දවසේ ඇසොල්ලා වැනි සුවිශේෂ ශාකයක් විස්මිත ශාකයක් පිළිබඳව අපට අවබෝධය ලබා දීම සම්බන්ධයෙන් පොහොර පිළිබඳව නිරන්තරයෙන් මැසිවිලි ළඟන සමාජයක් ගොවි ප්‍රජාවක් එක්ක ජීවත් වන අපට කිසියම් ආකාරයක විසඳුමක් දක්වා යන්නට යම් පෙර නිමිත්තක් පහළ කරන අවස්ථාවක් හැටියට අපට මේ පෙනෙන්නට තිබෙනවා. ඒ නිසා කවර රසායනික පොහොර ලැබුණත් නොලැබුණත් ඒ පිළිබඳව කවර උනන්දුවක් තිබුණත් නැතත් ඒ කෙසේ වෙතත් මේ ඇසොල්ලා ශාකය අපට ජනතාව ඇතුළේ ප්‍රචලිත කිරීම ඊටාම ඵලදායී බව අපට පෙනෙන්නට තිබෙනවා. ඒ නිසා ඒ සඳහා අපට හැකි උත්සාහයක් දරමු කියන යෝජනාව සහභාගී වන බවතුන්ටත් ඉදිරිපත් කරමින් ඒ වගේම ඔබතුමන්ගේ විශේෂඥ ඥානය අපට ඉදිරියේදී අපේ ප්‍රායෝගික වැඩසටහන් සඳහා යොදා ගන්නට අවස්ථාව සලසා දෙන්න කියලා ඊටාම ගෞරවයෙන් ඉල්ලා සිටිමින් ඒ වගේම ඔබතුමන්ගේ මේ දැනුම්මත් කිරීමේ කාර්යයට ප්‍රණාමය පළ කරමින් සහභාගී වූ සෑම දෙනාටම මේ අවස්ථාව දක්වා රැඳී ඉඳීම සම්බන්ධයෙන් ස්තුතිවන්ත වෙමින් අද වැඩසටහන මේ නිමාවට පත් කරනවා. ඔබ හැම දිනාටම තෙරුවන් සරණයි. බොහොම ස්තුතියි.